Hello boys and girls, ආදරෙන් අදත් ඉතින් පිළිගන්නවා මගේ YouTube channel එකට. අර එදා මම වීඩියෝ එකක් දාලා තිබ්බා proxy server. ඒකට ඉතින් මං ඔයාලට චැලෙන්ජ් එකක් දීලා තිබ්බේ. Subscribe නෑ, subscribers නෙමෙයි, මේ like 2K, comment 2K. ඉතින් ඒක තාමත් කම්ප්ලීට් නෑ බ්‍රදර්. ඉතින් මං ඒක කම්ප්ලීට් වුණ ගමන් ඔයාලට ඒකේ වීඩියෝ එක ගේන්නම්. ඒක ඔයාලා දන්නේ නැත්නම් YouTube එකේ එකපාරක් සර්ච් කරලා බලන්න how to make proxy server කියලා. එතකොට ඔයාලට ඒකේ වීඩියෝ එක හොයාගන්න පුළුවන් වෙයි. මම නම් ගේන්නේ මචං අරකේ මේ like 2K, comment 2K වුණාට පස්සේ තමයි. එතකන් ඒකේ වීඩියෝ එක දාන්නේ නෑ මචං. මේ ඒක හදාගන්න ඕන නම් අර විදිහට කරන්න. ගොඩක් කට්ටිය බලන් ඉන්නේ ඉතින් ඒකේ වීඩියෝ එක ගේනකන්. සොරි වෙන්න ඕන ඉතින් බොයිස්, මං මේ චැලෙන්ජ් එකක් දුන්නානේ ඉතින්, හැමෝම වගේ නෙමෙයි මං දුන්නේ, කමෙන්ට් 2K, like 2K පොඩි චැලෙන්ජ් එකක්. ඔයාලා ඒක කම්ප්ලීට් කරා නම් මං අනිවාර්යෙන් ඔයාලට ඒ වීඩියෝ එක ගේනවා. අද නම් ඉතින් ඔයාලා තම්බ්නේල් එකේ දකින්න ඇති සුපිරිම පට්ට අඩුවට සුපිරිම ඇකවුන්ට් එකක්. හරි ඉතින් අපි වීඩියෝ එකට යමු. ගැහුවා ට්‍රේමැක්ස් පෙන්න හේනයි. වෙන්නේ ඉන්න මැදි මම රට කලත්තා. යාළු බලන් ඉන්න යන්න දැම්ම පරත්තා. එක වර මිස දෙපාරක් කියන්න හිස නවන් වරෙන් දන්න ගහන් කියමු ඩොලා ලා ලා ලා. අයි හරි ඉතින් බොයිස්, ඇක් එක නම් මේක තමයි. ඇක් එක මේක තමයි. පේනවනේ ගැම්මක් එකක්. ඉතින්, ඔයාලට අපෙන් ඕනම ඇකවුන්ට් බයි සේල් වැඩ කරගන්න පුළුවන් සීයක් සීයට සීයක් විශ්වාසවන්ත ඇතුව, ඇකවුන්ට් බයි ඇකවුන්ට් සේල් වැඩ ඕන එකක් කරගන්න පුළුවන්. ඉතින් ගැම්මටම. අද ගෙනල්ලා තියෙන ඇකවුන්ට් එකත් ඉතින් සුපිරියක්. ඉතින්, තම්බ්නේල් එකේ දැක්කා වගේ අද ගෙනල්ලා තියෙන ඇකවුන්ට් එකත් ඉතින් සුපිරියක්. ඇකවුන්ට් එක පැත්තට ගියාම, ඇකවුන්ට් එක ලෙවල් 68, ලයික් 13000ක් තියෙනවා බොයිස් ගැම්මට. ලයික් 13000ක් තියෙනවා. පේනවනේ ගන් සෙට් එක, කලිසම් සෙට් එකේම සුපිරියක්. ඉතින් ආයේ මේ ඇකවුන්ට් එක, බුයියා පාස් එකක් දාලා තියෙනවා ගැම්මට. එලයිට් පාස් දාලා තියෙනවා බොයිස් තුනයි හයක් බොයිස්. එලයිට් පාස් හයක් දාලා තියෙනවා ලෙවල් 68, සුපිරිම, YT තුනක් තියෙන ඇකවුන්ට් එකක්. ඉතින් බොයිස් මේක YT තියෙන ඇකවුන්ට් එකක් පට්ට අඩුවට දෙන්න. ඉතින් බොයිස්, මේ විදිහට ක්‍රිමිනල් එකක් තියෙනවා ගැම්මට. ක්‍රිමිනල් එකක් තියෙනවා. මේ ෆුල් බන්ඩල් හතරක් තියෙනවා, ක්‍රිමිනල් එකක් තියෙනවා. කොණ්ඩේ පැත්ත ගියාම කොණ්ඩේ 144ක් තියෙනවා. මේ විදිහට සුපිරිම සුපිරි කොණ්ඩ සෙට් එකක්ම තියෙනවා. ඉතින් බලන්න ඕ බොයිස්, සුපිරිම කොණ්ඩ සෙට් එකක් තියෙනවා. ඉතින් මේ ඇකවුන්ට් එකේ, අනිවාර්යෙන් කියන්න ඕන ඔයාලට සියය සියයක් ඇකවුන්ට් සේල් වැඩ කරගන්න ඕන නම් පහත, කමෙන්ට් සෙක්ෂන් එකේ මං ලින්ක් එක දාලා තියන්නම්. ඒකෙන් ඇවිල්ලා, මගේ WhatsApp channel එකට සෙට් කරා මට ඉන් මැසේජ් දාන්න ඇකවුන්ට් එක සේල් කරගන්න ඕන නම් බයි කරගන්න ඕන නම් මට ඉන් මැසේජ් දාන්න. මේ විදිහට සුපිරි කොණ්ඩ සෙට් එකක් තියෙනවා. ඉතින් බොයිස්, කොණ්ඩ එකසිය හතලිහත් හතලිස් හතරක් තියෙනවා මේ විදිහට. සුපිරිම හැමෝම මාස, රැම්පේජ් බන්ඩල් එක තියෙන ඇකවුන්ට් එකක්. ඉතින් බොයිස්, බලන්න කොණ්ඩ සෙට් එක, ඔය විදිහට කොණ්ඩ සුපිරි කොණ්ඩ සෙට් එකක් තියෙනවා. ඉතින් ගැම්මටම ගන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්, චැනල් එකට සෙට් වෙලා මගේ නම්බර් එක චැනල් එකෙන් අරන්, මට WhatsApp message එකක් දාන්න බොයිස්. ගන්න කෙනෙක් ඉන්නවා නම් මාස්ක් පැත්තට ගියාම මචං මේ විදිහට මාස්ක් තියෙනවා. රතු පාට මාස්ක් එක, ඒකේ නම නම් මං හරියට දන්නේ නෑ. ඔය විදිහට මාස්ක් දෙකක් තියෙනවා. පප්ප රැවුල තියෙනවා. ඉතින් බොයිස් ගැම්මට පප්ප රැවුල තියෙනවා. තව මාස්ක් එකසිය හතරක් තියෙනවා බොයිස්. මාස්ක් එකසිය හතරක් තියෙනවා. මාස්ක් එකසිය හතරක් තියෙනවා. ඔයාලා දැකලා නැති මාස්කුත් තියෙනවා මේකේ. අනම් මනම් වානා, මාස්ක් තමා ඕනා කියලා මාස්කුත් තියෙනවා. ඉතින් ගැම්මටම, ෆේස් ප්‍රින්ට් පැත්තට ගියාම ඉතින් බොයිස් දිලිසෙන ඇස් දෙකක් තියෙනවා. ෆේස් ප්‍රින්ට් තිස්අටක් තියෙනවා. තිස්අටක් තියෙනවා. ඉතින්, මේ විදිහට අර කළු පාට ඇස් දෙක ෆේස් ප්‍රින්ට් එකක් තියෙනවා. ඉතින් මං ඔය වගේ නම් නම් දන්නේ නෑ. ඉතින්, දන්න කට්ටිය ඉතින් කමෙන්ට් එකක් දාන් යන්න. මං නම් ඔය වගේ නම් නම් දන්නේ නෑ. ඔය විදිහට තියෙනවා. නිල් පාට ඇඟ තියෙනවා. ඉතින් ඒකේ නම දන්නේ නෑ මං හරියට. ඒකේ පොල් කිට් එකම තියෙනවා. රැම්පේජ් බන්ඩල් එක තියෙනවා. ඉතින්, රැම්පේජ් බන්ඩල් එක ඔකේ පොල් කිට් එක ඔය ගතියක් රැම්පේජ් බන්ඩල් එක තියෙනවා. ඔය විදිහට රැම්පේජ් ෆුල් බන්ඩල් එක තියෙනවා ගැම්මට. රැම්පේජ් බන්ඩල් එක ඉතින් ආයෙ අලුතෙන් ආපු, නරුටෝ බන්ඩල් එක තියෙනවා. නරුටෝ ෆුල් බන්ඩල් එක, නරුටෝ ෆුල් බන්ඩල් එක කට්ටිය දන්නවා. ඉතින් නරුටෝ ෆුල් බන්ඩල් එක තියෙනවා ගැම්මට. ආයෙ මෙන්න මේ සුපිරි බන්ඩල් එකකුත් තියෙනවා. ඉතින් ඔය බන්ඩල් නම් තියෙනවා දෙසිය හැට නමයක් තියෙනවා කිට්. බ්ලැක් ජර්සි අර අනිත් බ්ලැක් ජර්සි තියෙනවා. මේ බන්ඩල් අනම් මනම් නම් බන්ඩල් ගොඩයි. බනිය තියෙනවා. ඉතින් ගැම්මට බනිය ඩවුන්ලෝඩුත් නෑ මචං. ගොඩක් ඒවා ඩවුන්ලෝඩ් නෑ. ඉතින් සොරි වෙන්න ඕන ඩවුන්ලෝඩ් නෑ. ඩවුන්ලෝඩ් නෑ මචං. ඉතින් ගොඩක් ඒවා සොරි වෙන්න ඕන ඒකට නම්. මේ ඩවුන්ලෝඩ් නෑ මචං ඇකවුන්ට් එකේ ගොඩක් ඒවා. මේ ඇකවුන්ට් එකේ ප්‍රයිස් එක වෙන්නේ, ප්‍රයිස් එක මං අවසානයේදී කියන්නම්. කට්ටිය වීඩියෝ එක බලන්න පට්ට අඩුවට දෙන්නේ. ඉතින් ප්‍රයිස් එක මං අවසාන අඩුවට කිව්වට අඩුවක් නෑ. ඉතින්, දෙගොල්ලොටම සාධාරණයක් වෙන ගානට ඇකවුන්ට් එක තියෙනවා බොයිස්.. ගාන අවසානයට කියන්නම්. ඔය අනිත් උන් වගේ මං ඔය බොරු ගණන් කියන්නේ 5000ට වගේ මේ ඇකවුන්ට් ගන්න බෑනේ බං. කොහොමත් ඔය ඇකවුන්ට් හොරු නම් ඉන්නවා 5කට 6කට වගේ සුපිරි Evo Max account දෙනවා කියනවා. ඒකට ඉතින් බොයිස් රැවටෙන්න නම් එපා බොයිස්, ඒවා තනිකර බොරු. මේක ඔය විදිහට තියෙනවා, කොළ වයිටි තියෙනවා ගැම්මට. කොළ වයිටි තියෙනවා, වෙස් මුණ කලිසම තියෙනවා, වෙස් මුණ කලිසම කොළ වයිටි දෙකම ගැම්මට තියෙනවා. ඉතින් ඔය සුපිරි කිට් එකක් දාගමු මුලින්ම අපි හොඳ කිට් එකක් දාමු බලමු ඇකවුන්ට් එක. මේ කොණ්ඩේ දාමු, මේ කොණ්ඩේ සෙට්, ඒ කොණ්ඩේ දාලා මේ මාස්ක් එක දාලා ෆේස් පේන්ට් එක දාලා ඔන්න මේ විදිහට කලිසම් පැත්තට යන්. කලිසම් පැත්තට මෙන්න මේ විදිහට යන් ගැම්මට අපි සපත්තු පැත්තට ගියාම, සපත්තු පැත්තට ගියාම මෙන්න මේ විදිහට සෙරෙප්පු 170ක් තියෙනවා. කලිසම් සෙට් එක ඔය විදිහට තියෙනවා. කොළ වයිටිය, අනම් මනම් ඔන්න ඔය විදිහට ඔය මොන ඔය කලිසම් ඔන්න ඔය විදිහට තියෙනවා. බං බලහන් ඔක්කොම කලිසම් මං ඔය වගේ නම් නම් දන්නේ නෑ බං. කලිසම් ඔය සේරම ටික බලහන් යන් බොයිස් ගැම්මට. වීඩියෝ චුට්ටක්වත් ස්කිප් කරන්න එපා. ඇකවුන්ට් එක ගන්න හිතන් ඉන්න එක්කෙනා නම් ස්කිප් කරන්න නැතුව මුළු ඇකවුන්ට් එකම බලන්න. ෆුල් ඇකවුන්ට් එකම බලන්න. මේක Google Bind account එකක් මචං. Google Bind බය නැතුව ගන්න පුළුවන්. FB ද VK මොකුත් නෙමෙයි, Google Bind account එකක් මචං. ගැම්මට ඔයාලට මේක ගන්න පුළුවන් Google Bind. ආයි කිසි අවුලක් නෑ. Google Bind account එකක් මචං. සුපිරියටම තියෙනවා ඉතින් ආයි. ගන්න කෙනෙක් කලින් කිව්වා වගේ මට WhatsApp message එකක් දාන්න. හරි ඉතින් අපි යන් දැන් වෙපන් පැත්ත බලන්න. වෙපන් පැත්ත බලන්න ගියාම, අනේ කැරක්ටර් මුලින්ම කෙළින්ම දාමු බලමු අපි ගර්ල්ස් කිට් පැත්ත. ගර්ල්ස් කොණ්ඩ මේ විදිහට තියෙනවා ගැම්මට. ගර්ල්ස් කොණ්ඩ මේ විදිහට තියෙනවා. මාස්කුත් ඔය විදිහට තියෙනවා. ඉතින් ඕවා නම් වැඩක් නෑ. ඉතින් කොල්ලෝනේ කොහොමත් ගන්න කෙල්ලෙක් ඇකවුන්ට් එක ගන්න නෑ. කොල්ලෝ බලන්න බොයිස්, YT දෙකක් තියෙනවා, ගර්ල්ස් YT දෙකක් තියෙනවා, කහ එකයි රෙඩ් එකයි දෙකම තියෙනවා. ඉතින් බොයිස් ගැම්මට කහ එකයි රෙඩ් එකයි දෙකම තියෙනවා. ඔය විදිහට කලිසම් සෙට් එකක් තියෙනවා. කලිසම් සෙට් එක බලුවට පස්සේ අපි යන් ඉමෝට් පැත්ත බලන්න. ඉමෝට් පැත්තට ගියාම ඉමෝට් 37ක් තියෙනවා බොයිස් ගැම්මට. ඉමෝට් 37ක් තියෙනවා. ගැම්මට ඉමෝට් 37යි, ලොබි ඇනිමේෂන් එකයි බොයිස්, රැම්පේජ් ලොබි ඇනිමේෂන් එක අම්බෝ එක නම් පහරක් තමයි. ඉතින් රැම්පේජ් බන්ඩල් එකම පහරක්. ඉතින් ගන්න කෙනෙක්ට ඉතින් රැම්පේජ් බන්ඩල් එක තියෙන සුපිරිම ඇකවුන්ට් එකක් ගත්ත හැකි. ඉතින් බෑග් පැත්තට ගියාම, ඔය විදිහට බෑග් සෙට් එකම තියෙනවා. ඉතින් ගැම්මට බෑග් සෙට් එකම තියෙනවා බොයිස්. ඔය විදිහට අන්න ඔය බහින එකක් තියෙනවා, මොකද්ද දන්නේ නෑ ඒක රවුම් මේ විදිහට දිලිසෙන බහින එකකුත් තියෙනවා බොයිස්. ඒකේ නම මම මොකුත් දන්නේ නැහැ මං. ඔන්න ඔය විදිහට තියෙනවා. ඉතින් ඔය ඇකවුන්ට් එකේ වෙහිකල් සෙට් එකත් ඔය විදිහට තියෙනවා. වෙහිකල් සෙට් එක බැලුවහම, Face print, profile picture මොකක්ද එක දන්නේ නෑ. 235 තියෙනවා මචං. බැනර් තියෙනවා 320ක්. බැනර් තියෙනවා 320ක් මේ ඇකවුන්ට් එකේ. ගැම්මට, ඔයාලට, සුපිරිම ඇකවුන්ට් එකක් ඉතින් ගන්න කෙනෙක්ට වාසියක් ගන්න පුළුවන්. ඒව එක මැක්ස් කරගත්තාම, ඒව එක මැක්ස් කරාම ගන්න පුළුවන්. ඉතින් ඇකවුන්ට් එකෙන් වෙපන් පැත්තට ගියාම ඉතින් මෙන්න මේ රෝස පාට M4 A1 එකක් තියෙනවා බොයිස්. රෝස පාට M4 A1 එක ඒකේ ඔය විදිහට තියෙනවා, ඔය විදිහට තියෙනවා. ග්‍රෝස් එක ලෙවල් 4 බොයිස්. ග්‍රෝස් එක ලෙවල් 4 ගැම්මට ග්‍රෝස් එක ලෙවල් 4 ඔය විදිහට තියෙනවා. ඉතින් M4 A1 incubator boys. M4 A1, M4 A1 නෙමෙයි මොකද්ද N95 incubator. Weapon පැත්තට ගියාම ඔය විදිහට තියෙනවා වෙපන් සෙට් එකක්ම. සුපිරි වෙපන් සෙට් එකක් තියෙනවා. ඩබල් ෂොටිය ගියාම ඩබල් ෂොටිය පහේ බොයිස්. ඩබල් ෂොටිය පහේ. ඊට පස්සේ අපි බලමු ඩබල් ෂොටිය නම් පහේ. ඊට පස්සේ තියෙනවා ඉතින් ගැම්මට ඩබල් ෂොටිය බැලුවට පස්සේ ඩබල් ෂොටිය පහේ, පිස් තියෙනවා මචං. පිස් දෙකක් තියෙනවා මචං ගැම්මට. පිස් දෙකක් තියෙනවා මේ ඇකවුන්ට් එකේ. පිස් දෙකක් තියෙනවා. තව තියෙනවා මචං වෝල් ස්ක්‍රීන් 15ක් තියෙනවා බොයිස්. වෝල් ස්ක්‍රීන් 15යි පිස් දෙකයි. ඉතින් රැම්පේජ් පිස් දෙකයි දම් පාට පිස් දෙකයි තියෙන්නේ. වෝල් ස්ක්‍රීන් සෙට් එකත් ඔය විදිහට තියෙනවා ඇකවුන්ට් එකේ. අවුලක් නෑ, කිසි අවුලක් නෑ. ඉතින් වෝල් ස්ක්‍රීන් සෙට් එකත් ඔය විදිහට තියෙනවා. ආයේ තව මොනවද බලන්න තියෙන්නේ ඇකවුන්ට් එකේ? තව මොනවද? ලැබ් එකට ගිහිල්ලා බලමුනේ. අපි තව මොනවද බලන්න ඕනේ? ලැබ් එක බලමු. අනිවාර්යෙන් කියන්න ඕන මුලින්ම මේ ඇකවුන්ට් 100%ක් විශ්වාසවන්තව ඇතුව ඇකවුන්ට් බයි ඇන්ඩ් සේල් කරගන්න ගේමින් ජැක් ඇකවුන්ට් ස්ටෝර් එකට සෙට් වෙන්න ඉතින් ගැම්මට. ලැබ් එකට ගියාම, හයිපර් බුක් නෑ මචං, හයිපර් බුක් නෑ, හයිපර් බුක් නෑ. හයිපර් බුක් නෑ මචං. ඉතින් මේ ඇකවුන්ට් එකේ ප්‍රයිස් එක කිව්වොත් ඔයාලා මේ ප්‍රයිස් එක වෙන්නේ මේ ඇකවුන්ට් එකේ 14ට දාලා තිබ්බේ සේල් ගෲප් එකේ මචං. මේ ඇකවුන්ට් එක ඉතින් අද හෙට ගන්න කෙනෙක්ට නම්. 13කට 12කට වගේ ලයින් කරලා දෙන්නම්. 12කට වගේ, 13 12 ඒ අතර තමා. ඊට නම් අඩු කරන්නේ 12ට හෝ 14ට තමා ඇකවුන්ට් එක දෙන්නේ. ඉතින් ඊට නම් අඩු කරන්නේ නෑ. ගන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මට ඉන්බොක්ස් ඇවිල්ලා මැසේජ් එකක් දාන්න YT එකේ දාලා තිබිච්ච ඇකවුන්ට් එක ඕනි කියලා. අනිවාර්යෙන් 100%ක් වගේ කියනවා බොයිස්. ඔයාලගෙත් විකුණ ගන්න තියෙනවා නම් එක් අනිවාර්යෙන් මට මැසේජ් එකක් දාලා දාන්න. මුලින්ම SS ඉල්ලනවා බොයිස්. SS 10ක් 15ක් වගේ දාන්න ඇකවුන්ට් එකේ. SS අරලා බලලා තමයි ප්‍රයිස් කියන්නේ බොයිස්. හැමෝම විශ්වාසවන්ත ඇකවුන්ට් සේල් කරගන්න ඕන නම් එන්න. ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා 7000ක් පන්නලා තියෙනවා බොයිස්. ඉක්මනට 10K ගහමු, 10K ගහමු, අනිවාර්යෙන් 10K ගහමු ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙනකන්. එහෙනම් කොල්ලෝ අපි ගියා.